අද අගෝස්තු පළවෙනිදා මම ආසම මාසේ පටන් ගත්තේ. උදෙන්ම කිරිබත් හැදුවා. දවල් කෑමත් ඒ ගමන්ම ලෑස්ති කළා. කොළ පාටට අද හැදුවේ ඇස්පැරගස්. කරපිංච නැති පරිප්පු තෙම්පරාදුවකුත් හදාගත්තා. ගෙදර අය කන්න ආස විදිහට පෝක් එකත් හදාගත්තා. අදත් ඩෙසර්ට් වලට හැමෝම ආසම කැරමල් පුඩින්. සෞම්‍ය ක්‍රිකට් ගහන්න යන්න ලෑස්ති වෙනවා. මේ යාට බ්‍රේක් එකේදී කන්න. බෝල ගහලා දින්නාද? දින්නද? ඔව්. හැපි? Happy happy. Happy කියන්නේ අපි ෆස්ට් රවුන්ඩ් මේගොල්ලන්ට පැරදුනානේ. ඒක බොහොම ටිකක් මම දැන් ලැජ්ජාශීලී පරාදයක්. ඒගොල්ලෝ 200ක් ගහලා අපේ අය මත 50කටද කොහෙද ඔල් අවුට් වුණා. ඒ මැච් එකට මං සෙල්ලම් කරේ නෑ. අද ඒගොල්ලන් ඔල් අවුට් 165කට. එදා හවස පල්ලි ගියා. ඩිනර් වලට හැදුවේ පේස්ට්‍රීස්. ඔන්න අද දවසත් තත්පර 60න් ගෙනාවා..